ආයුබෝවන් යාළුවනේ මම තුසිත් දිසානායක ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ස්පීකින් පාර්ට් 1 වීඩියෝ එකට. හොඳයි. එහෙනම් අපි බලමු අපි අද මොකද කතා කරන්න හදන ලෙසන් එක. එහෙම නැත්නම් පාඩම අපේ පළවෙනි පාඩම තමයි ස්පීකින් පළවෙනි පාඩම තමයි කෙනෙක් අපිට මුණ ගැහුණාන් පස්සේ අපි ඔය වඳුනා ගන්න විදිය. ඒ කියන්නේ අපිට කෙනෙක් මුණ ගැහුණාන් පස්සේ ඔහු එක කතා බහ පටන් ගන්නෙ කොහොමද කියන එක. එතකොට මේක ගැන කතා කරද්දී අපිට කට්ටිය වර්ග දෙකක් හමු වෙනෝනේ. ඒ කියන්නේ අපි අඳුරන කෙනෙක්, ඔයාගේ යාළුවෙක්, නෑදෑ කෙනෙක්, හිතවතෙක් මේ වගේ කෙනෙක්. එහෙම නැත්නම් කිසිම දෙයක් දන්නේ නැති අලුත්ම කෙනෙක්. ඒ කියන්නේ new one. අලුත්ම කෙනෙක් වාට කියන්නේ ඔයා කලින් දන්නේ නැති කෙනෙක්ව හමු වුණාන් පස්සේ කතා කරන. මේ දෙන්න අතර කතා කරද්දී අපිට ගොඩක් සැලකිලිමත් වෙන්න වෙනවා. මොකද අපි අඳුරන කෙනෙක්ට කතා කරන විදියත් අඳුරන්නේ නැති කෙනෙක්ට කතා කරන විදියත් අතර පොඩි වෙනසක් තියෙනවා. අපි ගිහිල්ලා බලමු කොහොමද මේක වෙන්නේ කියලා. type 1 අපි අඳුරන කෙනෙක් අපිට හමු වුණාන් පස්සේ එයාට එකටම අමතන්න ඕනි හායි කියලා. මගේ යාළුවෙක්, මගේ හිතවතෙක්, දෙමව්පියෝ ඕන කෙනෙක්. උදාහරණයක් මං කමල්ව දන්නවා. හායි කමල්. හායි මාම්. හායි ඩෑඩ්. මේ විදියට. අපි අඳුරන කෙනෙක් නම් හායි කියන්න ඕනි. type 2 එක. අපි අඳුරන්නේ නැති කෙනෙක් හමුනොත් එයාට එකටම කියන්න ඕනි hello කියලා. අපි බලමු අඳුරන කෙනෙක් අමතන විදිය. හායි කමල්. Hi guys, යාළුවනේ. Hi dude, මචං. Hi friends, යාළුවනේ. Hi dear, හිතවත. අඳුරන්නේ නැති කෙනෙක් හම්බුනොත් Hello mister, hello madam, hello excuse me. හොඳයි යාළුවනේ. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ තවත් ප්‍රධාන තැනක් තමයි කෙනෙක් හමු වුණාන් පස්සේ එයා දැක්කා කියන අංගවන. දැන් අපි කලින් කතා කරපු hi සහ hello කියන එක පාවිච්චි කරන්න පුළුවන්. අඳුරන කෙනෙක් නම් hi, අඳුරන්නේ නැති කෙනෙක් නම් hello. ඒ වගේම තමයි ඉංග්‍රීසි භාෂාවේ දෙවෙනි පොයින්ට් එක තමයි ඒ කියන්නේ කතා කරද්දී greeting නැත්නම් එයාට සුබ පැතීම් වගේ දේවල් අනිවාර්යෙන් කරන්න ඕනි. ඒ කියන්නේ අපිට කෙනාව අඳුරගත්තන් පස්සේ එයාට දවසේ කාලය අනුව සුබ පතන්න ඕනි. දවසේ වේලාව අනුව සුබ පතන්න ඕනි. උදෑසනක නම් good morning. දහවලක නම් good afternoon. සන්ධ්‍යාවක නම් good evening. හරි යාළුවනේ. දැන් එතකොට අපි දන්නවා කෙනෙක් අපිට අලුතෙන්ම නම් හමු වෙන්නේ hello කියලා කතා කරනවා. ඒ වගේම දන්න කෙනෙක් නම් hi කියලා කතා කරනවා. හරි. ඔන්න අපි දන්න කෙනෙක්. hi කමල් good morning. hi නිෂා good morning. අපිට මේ විදිහට කතා කළාම ඩෙවලොප් කරන්න පුළුවන්. දන්නේ නැති කෙනෙක් නම් මම එයාගේ නම දන්නේ නැහැ. hello good morning. දවල් කාලයක හමුණා. hello good afternoon. සන්ධ්‍යා කාලයක හමුණා. hello good evening. මේ විදිහට අපිට පුළුවන් එයාට එක් දවසේ කාලය අනුව සුබ පතන්න. ඒ වගේම අපිට ඊළඟට සිද්ධ වෙනවා සමුගන්නා විට කොහොමද අපි සමුගන්නේ කියලා බලන්න. අපි ගිහිල්ලා බලමු. in farewell සමුගැනීමකදී at any time of the day දවසේ ඕනෑම වෙලාවක good day සුබ දවසක්. have a nice day කදිම දවසක් ලැබේවා. have a good day සුබ දවසක් ලැබේවා. හොඳයි. ඒතර ඔයගොල්ලෝ දකින්න ඇති ඒ තමයි දවසේ ඕනෑම කාලයක අපි යාගෙන් සමුගනිද්දී අපි පාවිච්චි කරන්න ඕන වචන කීපයක් නේ. goodbye, have a nice day, have a good day. මේ වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි අපි ඊළඟ පොයින්ට් එක දැනගන්න ඕනේ මේක අපි සමුගන්න ටයිම් එක අනුව මේ සමුගන්නේ රාත්‍රී කාලයක නම් අපි කොහොමද උන්ට කතා කරන්නේ කියන එක. එහෙනම් බලමු. සමුගන්නේ රාත්‍රී කාලයක නම් good night සුබ රාත්‍රියක්. හරි. දැන් එහෙනම් ඔන්න අපි කෙනෙක් හමු වුණා. hi good morning කමල් නේ. අපි යාට සුබ පැතුවා. ඒ වගේම සමුගන්නා විට goodbye, good luck, good night. රාත්‍රී කාලයක නම් good night කෙනෙක් කියනවා. ඒ කියන්නේ අපිට ඊළඟ දවසේ වනතුරු හමු වෙන්නේ නැත්නම් තමයි අපි good night එක පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් good night කියන්නේ ගෙදරදීනේ නේ බෙඩ් එකට ගියන් පස්සේ එහෙම නැත්නම් ඇඳට ගිහිල්ලා නිදා ගන්න ඕන මෙන්න තියලා තමයි අපි good night කියන්නේ. ඒකේ අරමුණ තමයි අපි ඊළඟ දවසේ වනතුරු ඔව හමු වෙන්නේ නැහැ. දැන් මේ good night කියද්දි good night විතරක් කියන එක හරිද? නෑ. අපි තව points තියෙනවා. අපි ගිහිල්ලා බලමු. good night. Rest deeply. Sleep peacefully. Dream sweetly. Sweet dreams for you. හරි. ඔන්න කෙනෙක් මගෙන් අහනවා what is your name කියලා. මගේ answer එක my name is Tusit. ඒතර මේක විතරද අපිට කියන්න පුළුවන් point එකක් විතර තියෙන්නේ? නෑ. I am Tusit කියලා කියන්නත් පුළුවන්. ඒතර මීට අමතරව වෙන වාක්‍ය නැද්ද? ඒ කියන්නේ අපිට යාගෙන් නැවත අහන්න ඕන. ඒතර ඔයාගේ නම මොකද්ද කියලා? ඒ කියන්නේ අපි මෙහෙම පාවිච්චි කරනද? I repeat එකක් විතර. what is your name? නෑ. question. What is your name? මොකක්ද ඔයාගේ නම? answer. My name is Tusit. මගේ නම තුසිත්.
Repeat question. And you? එතකොට ඔයාගේ නම? Answer. I am Jane. මම Jane. හොඳයි. ඔන්න කෙනෙක් ඔයාගෙන් අහන අලුත්ම කෙනෙක්. Hello, good morning. What is your name? My name is Tusit. And you? I'm Kamal. හරිම ලේසි. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාව පාවිච්චි කරන හරිම ලේසි pronunciation ඒ වගේම grammatical point පැහැදිලිවම අවබෝධ කරගෙන ඉන්න ඕන. ඒ කියන්නේ ඕගොල්ලන්ට කතා කරද්දී පැහැදිලිවම question එක යාගෙන් අහන්න ඕන නම් කලින් අහපු question එකක් නම් පැහැදිලිවම and you. එතකොට මේකේ and කියන එකේ අපි දන්නවා තේරුම විතරයි පාවිච්චි කරන්නේ සහ කියන එක. නමුත් මේ වෙලාවේ and අපි කියනවා සිංහලෙන් නිපාත පදයක් විදිහට මේ and එකේ තේරුම මේ වෙලාවේ වෙන්නේ එවිට නැත්නම් එතකොට ඔයා කියන අදහස. එහෙනම් අපි ගිහිල්ලා බලමු. එතකොට අපිට කෙනෙක්ගෙන් නම අහන්න පුළුවන් මේ විදිහට විතරමද? ඒ කියන්නේ what is your name විතරමද? නෑ. අපි නිකන් ගොඩක් ආස කෙනෙක්, interesting කෙනෙක්, නැත්නම් කැමති කෙනෙක්ගෙන් අහන්න වෙන ක්‍රමයක් තියෙනවා. මොකද්ද බලමු. Question. May I know your name please? මට ඔයාගේ නම දැනගන්න පුළුවන්ද කරුණාකරලා? Answer. Why not? I am Jenny. ඇයි නැත්තේ? මම Jenny. Repeat. And you? එතකොට ඔයා? I am Jane. හරි යාළුවනේ. එතකොට දැන් අපි නම අහන්න දන්නවා සමුග ඒ කියන්නේ කෙනෙක් හමු වුණාන් පස්සේ කොහොමද යාට සාදරයෙන් පිළිගන්නේ වෙල්කම් එක දෙන්නේ ඒ වගේම සමුගන්නේ කොහොමද කියන එකත් දන්නවා මීට අමතරව දැන් අපි කෙනෙක් හමු වුණාන් පස්සේ hello good morning what is your name මේ විතර නම ටික අහගෙන ඇවිල්ලා අපිට මෙයාගෙන් සප දුක අහන්න පුළුවන් කොහොමද ඔයාට how are you කොහොමද ඔයාට I'm fine මම හොඳින් and you එතකොට ඔයාට කොහොමද I'm pretty well මම ගොඩක් හොඳින් හරි දැන් ඕගොල්ලෝ දකින්නේ නැති කොහොමද ඒක කරන්නේ කියලා නේ hello good morning what is your name I'm Kamal and you I'm Tusit how are you I'm fine and you I'm pretty well අන්න එතකොට බලන්න මේ and you කියන එකෙන් තැන් වල කලින් අහපු ප්‍රශ්නේ නැවත රිපීට් කිරීම සිද්ධ කරනවා නැතු මේ කට්ටිය නැවත what is your name how are you කියන එක රිපීට් කරන්නේ නැහැ බොහොම ලේසි පාඩම් කරගමු hello good morning hello good morning may I know your name please why not I am Jenny and you I am Tusit how are you I am fine and you I am pretty well හරි එතකොට අපිට මෙච්චරමද හමුණු කෙනෙක් කතා කරන්න පුළුවන් නෑ මෙයාගේ ජීවිතේ කොහොමද එයාගේ රස්සාව කොහොමද මේ දේවල් ගැන කතා කරන්න පුළුවන් ගිහිල්ලා බලමු tips for you for the speaking first one how is life කොහොමද ජීවිතේ fit as a iron යකඩයක් වගේ ශක්තිමත් how is the job කොහොමද රස්සාව not bad it is good වරදක් නෑ ඒක හොඳයි what do you do ඔයා මොකද කරන්නේ I am a doctor මම වෛද්‍යවරයෙක් හොඳයි යාළුවනේ දැන් එහෙනම් ඕගොල්ලන්ට තේරෙන්නේ නැති අපිට කතා කරන හරිම ලේසි පළවෙනි දේ තමයි හරියට උච්චාරණය ඒ වගේම grammatical point පාවිච්චි කරන එක එහෙනම් ඕගොල්ලන්ට මේ වීඩියෝ මාලාවෙන් ඕගොල්ලන්ගේ ස්පීකින් මුල ඉඳන් හදා ගන්න පුළුවන්. දැන් අපි අද ඉගෙන ගත්ත කොහොමද කෙනෙක් වට හමු වෙනන් පස්සේ අඳුරන කෙනෙක් නම් හායි කියලා මතන්න ඕනේ. ඒ වගේම අඳුරන නැති කෙනෙක් නම් හෙලෝ කියලා මතන්න ඕනේ. ඒ වගේම ඉංග්‍රීසි භාෂාවේ හමු වෙනන් පස්සේ එයාට සුබ පැතීම දවසේ කාලය යනවා good morning, good afternoon, good evening මේ වගේම ඊට පස්සේ එයාගේ නම අහන්න ඕනේ. what is your name නේ? අඳුරන නැති කෙනෙක් හමු වෙනන් පස්සේ ඒ වගේම අඳුරන කෙනෙක් ඔයාට කෙනෙක් interesting කෙනෙක් දන්න කෙනෙක්ගෙන් නම අහන්න අවශ්‍ය අවස්ථාවක් ආවොත් ඒ කියන්නේ එයාට ඒ නම ඇහුවෙන් පස්සේ උත්තර දෙන්නම අවස්ථාවක් පුළුවන් විදිහට හදාගන්න නේ may I know your name please මේ විදිහටම කොහොමද ඔයාගේ ජීවිතේ ඔයාගේ රස්සාවේ කොහොමද අපිට මේ පිළිබඳව කතා කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ පළවෙනි දේ තමයි ස්පීකින් වලදී ඔයගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ නිවැරදි ප්‍රොනවුන්සියේෂන් ඒ කියන්නේ ඔයගොල්ලෝ කතා කරද්දී ඒක අහන් ඉන්න කෙනාට තේරුම් ගැනීමේ හැකියාවක් තියෙන්න ඕනේ දැන් කෙනෙක්ගෙන් අහනවනේ what's your name කියලා වේගෙන් අහනට වඩා ගොඩක් සිම්පල් විදිහට what is your name හරිම ජෙනුයින් ඒ වගේම තමයි අපි කතා කිරීම වගේ සහ ඒ වගේම ප්‍රොනවුන්සියේෂන් ඒ වගේම grammatical point. ඒතර මේ අපි කතා කරපුවේ grammatical point මොනවද කියලා බලමු. අපි බලමු මොනවද මේකේ තිබුණු grammar points. හරි. First one. What is your name? මොකක්ද ඔයාගේ නම? be verbs රටාවේ present tense එක WH questions. My name is Jane. මගේ නම Jane.
be verbs රටාවේ present tense එකේ positive tense එක. What do you do? ඔයා මොකද කරන්නේ? Active voice present tense WH question එකක්. හොඳයි යාළුවනේ. එහෙනම් දැන් ඔයගොල්ලන්ට පැහැදිලිව තේරෙන්නේ නැති අපේ ස්පීකින් පාර්ට් 1 එකකින් අපි කතා කරා කෙනෙක් ඔයාලට හමු වුණායින් පස්සේ ඒ වගේ මේ උන්ගෙන් සමුගනිද්දි නම අහන්නේ කොහොමද? මේ ටික. එහෙනම් අපි ඊළඟ ස්පීකින් පාර්ට් 2 එක ඊළඟ වීඩියෝ එක coming soon. ඒකෙදි අපි කතා කරනවා how to tell about you. ඒ කියන්නේ කෙනෙක් ඔයාගෙන් අහන්න පුළුවන්. Tell me something about you. මට ඔයා ගැන යමක් කියන්න පුළුවන්ද? Why not? I am. කියලා ඔයගොල්ලෝ ඊට ටික ඩෙවලොප් කරන විදිහ. ඒ කියන්නේ ජෙනුයින් විදිහට ඔයගොල්ලෝගේ දේවල් ඔවුන්ට කියන්නේ කොහොමද? ඒ ගැන කතා කරන්න ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් යාළුවනේ ඔයගොල්ලෝගේ මම අද සමුගන්න හදන්නේ. ඔයාලා හා සම්බන්ධ වුණ මම තුසිත් එඩ්වඩ් දිසානායක. ඒ වගේම ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම පහත තියෙන bell icon එක click කරන්න. ඒ ආරාධනයත් සමග මම ඔයගොල්ලෝගෙන් ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම ආයිබෝවන්. ජය වේවා.